ආයුබෝවන්, සුබ දවසක් වේවා සියලු දෙනාට. Beautiful Nature YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අද යමු අලුත් වීඩියෝ එකට. මුදල් ආකර්ෂණය සඳහා ගෙදරක මේ වැරදි කරන්න එපා. පළමු කාරණය තමයි ගෙදරක දොරකඩ සෙරෙප්පු තබන්න එපා. නිවස අතු ගෑවට පස්සේ තැන් තැන්වල කුණු ගොඩවල් ගොඩ කරන්න එපා. එම ගොඩවල් එවලෙම ඉවත් කර තබන්න. නිවස ඉදිරිපිට රෙදි වැල් තියෙනවා නම් ඒවා ඉක්මනින් ඉවත් කරන්න. ඒ රෙදි වැල් පිටින් යටින් සාමාන්‍යයෙන් නොයන්න. නිවස තුල කැඩිච්ච වීදුරු බඳුන්, පිඟන් කෝප්ප, ඒ වගේම මැටි භාජන තියෙනවා නම් ඒවා වහාම ඉවත් කරන්න. නිවස තුල ජල කාන්දු වන කරාම ඇතිනම් ඒවා ඉක්මනින් සාදා පිළිසකර කරන්න. නිවස තුල කැඩුණු පාවිච්චි නොකරන තත්ත්වයේ තියෙන සියලුම දේවල් ඉවත් කරන්න. විශේෂයෙන් වෙලාව දුවන නැති ඔරලෝසු තියෙනවා නම් ඒවත් ඉවත් කර තබන්න. නිවස ඇතුළත රෙදි වැල් තියෙනවා නම් ඉවත් කරන්න. එසේ රෙදි වැල් ගැට ගහන්න එපා. මතක තියාගන්න, අනිවාර්යයෙන්ම තෙත රෙදි වේලෙනවා නම් ඒවා වහාම ඉවත් කර තබන්න. වීඩියෝ නැරඹූ සියලු දෙනාටම ස්තුතියි.